පටන් ගන්න තැන තමයි මේ තින් පේන්නේ. ස්ලැබ් එකක් උඩ නම් ගස් හිටවන්න පුළුවන්. හැබැයි ඒ ගස් වලින් ස්ලැබ් එක කවර් කරගන්නවා කියන්නේ ලොකු ගහක් හැදෙන්න ඕනේ. ඒකට අර බලල් පහුරු කියලා හැමෝම දැකලා තියෙනවා කහපාට මලක් පිපෙන ලස්සන චූටි කොලයක් තියෙන වැල්. පොඩි දැලක් ගහලා බිම දිගේ උඩට ගෙනල්ලා බෙඩ්රූම් එක ගාවින් ඒ වැල් වැක්කිරෙන්න. ඉතින් සමහර අය කැමති ඇතුලේ ගහක් හිටවන්න. ඉතින් මේ ගහේ ඉඳලා පහළට වැක්කිරෙන විදිහට මේ වැල් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි කෙනෙක්ට හිතෙන්න පුළුවන් අපි මේ වගේ කිසිම ප්‍රයෝජනයක් නැති වැලක් වවනවාද නැත්නම් පැෂන් ෆෘට් වගේ ගෙඩියක් පළදාවක් ගන්න පුළුවන් වැලක් වවනවාද කියලා. පහුගිය කාලේ අපිට ගොඩක් රස්නේ කාලයක්. ඉතින් සාමාන්‍යයෙන් හැම අවුරුද්දෙම මාර්තු මාසේ අන්තිම ඉඳලා මැයි මුල වෙනකන් වගේ හරිම රස්නේ. ඉතින් සමහර අපිට ලබන අවුරුද්දේ මීටත් වඩා වැඩි වෙන්න පුළුවන් රස්නේ. එන්නම වැඩි වෙනවා. ඉතින් ඒකට විසඳුමක් විදිහටත් අපිට මේ වැල් වවන්න පුළුවන්. ඉතින් දැන් ඒ කියන්නේ එතකොට අපි රස්නේ එනකොට මේ ගැන හිතනට වඩා දැම්ම ඉඳලම අපිට පුළුවන් නම් ඒකට ලෑස්ති වෙන්න මේකෙන් සෑහෙන ඒ කියන්නේ 100%ක්ම නැතත් මේකෙන් ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. මම හිතන්නේ දැන් මේ වෙනකොට වැලක් වවලා ගෙදරක ඒ විදිහට රස්නේ පාලනය කරගන්න හිතපු කෙනෙක් දන්නවා ඒකේ ප්‍රයෝජනෙ කොයිතරම්ද කියලා. ඉතින් අපි ඉස්සරහට වීඩියෝ එකේදී මේ ගැන වැඩිපුර කතා කරමු. වැල් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි පල්ලෙහා ඉඳලා උඩට වැවෙන වැල්. අනිත් එක තමයි උඩ ඉඳලා පහළට වැවෙන වැල්. ඉතින් අපි වැලක් වවන්න තෝරගන්නකොට අපි එතන ඒ වැල හිටවන්නේ මොන වගේ තැනකද කියන එක ගැන විශේෂයෙන්ම හිතන්න ඕනේ ඒ වැල වැවෙන පැත්තත් එක්ක. අපි පහළ ඉඳලා උඩට යන ඒවට කියනවා ක්ලයිම්බර්ස් කියලා. ඉතින් මේ තාප්පේ තියෙන්නේ ඒ වගේ පහළ ඉඳලා උඩට යන වැල් වර්ගයක්. මේකට කියන විද්‍යාත්මක නම් මම හරියටම දන්නේ නැහැ. ඉතින් මේකට අපි කියන්නේ ගොඩක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ රපුන්සල් කියලා. ඉතින් මේ වැල තාප්පවලට තමයි ගොඩක් වෙලාට බිත්තියක් ලස්සන කරගන්න, තාප්පයක් ලස්සන කරගන්න තමයි පාවිච්චි කරන්නේ. මේකේ විශේෂත්වය තියෙන්නේ පල්ලෙහා ඉඳලා උඩට බිත්තියේ හේතු වෙලාම උඩට වැවෙනවා. නමුත් ලොකු ඩැමේජ් එකක් තාප්පෙට වෙන්නේ නැහැ මේ ප්ලාන්ට් එකෙන්. සමහර අය ලස්සනට තාප්පේ වැල් වවන්න ආසයි. නමුත් ඒගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා මේ තාප්පේ කපරාරුවටත් අල්ලගෙන මේ වැල් ගියාට පස්සේ තාප්පේ කාලෙකදී ඩැමේජ් වෙන්න පුළුවන් කියලා. කියන්නේ තාප්පේ දිරන්න පුළුවන් කියලා. ඉතින් මේ වැලේදී නම් ඒ දේ වෙන්නේ නැහැ. මොකද මේක ගොඩක් එළියෙන් තමයි. කියන්නේ උඩින්ම තමයි තියෙන්නේ. ඒකේ මුල් එහෙම තදට අල්ලන මුල් නෙවෙයි. ඉතින් ලස්සන වවන්න කැමති කෙනෙකුට මේ වැල වවා ගන්න පුළුවන් තාප්පේ කවර් වෙන්න. හැබැයි මේ වැල හරිම හිමින් වැවෙන්නේ සහ මේක ඒ කියන්නේ කෑල්ල කොටස තමයි වැවෙන්නේ. මේක ඇත්තටම අපි හිටවල ලොකු කාලයක් වෙනවා. තාම වැවිලා තියෙන මේ වගේ ප්‍රමාණයක්. ඉතින් ටික කාලයක් අරගෙන ඒක ලස්සනට වැවෙනවා. මෙතන මං ඉන්න තැන පිටිපස්සේ තියෙන්නේ තම්බර්ජයා කියන වැල් වර්ගය. අපි හිටවලා තියෙන එක වැලක් මේ. ඒ වැලේ මුල් කොටස කියන්නේ පටන් ගන්න තැන තමයි මේ තින් පේන්නේ. මේක තට්ටු 3ක් යනකම් උඩට ගිහිල්ලා තියෙන මේ එක වැල. පල්ලෙහා ඉඳලා උඩට යන වැල් විදිහට අපිට කියන්න පුළුවන් පිච්ච වැල්. සාමාන්‍ය කොමන් හැමතැනම තියෙන පිච්ච වැල. ඒකත් අපිට යම්කිසි ප්‍රමාණයකට ආවරණය කරගන්න වවා ගන්න පුළුවන්. ඒ වගේම කටරොළු වැල්, පැෂන් ෆෘට් වගේ වැලක් වුණත් අපිට ලස්සනට යවන්න පුළුවන්. ඉතින් ඒකේ තවත් ප්‍රයෝජනක් තියෙනවා. ඒ වගේම තමයි බහුමානය කියන්නේ පල්ලෙහා ඉඳලා උඩට වවන්න පුළුවන් තැඹිලි පාට මලක් කියන ලස්සන වැල් වර්ගයක්. මෝර්නින් ග්ලෝරි කියන මලක් පිපෙන ලස්සන වැල් වර්ගයක් තියෙනවා. ඉතින් හැබැයි මේ වගේ සමහර වැල් ලොකු කාලයක් තියාගන්න බැහැ. දැන් කටරොළු වගේ එකක් ගත්තොත් කෙටි කාලෙකින් සවුත්තු වෙන්න බලනවා. ඉතින් අපි එතකොට හිතන්න ඕනේ අපි මේක හිටවන්නේ මොන වගේ තැනකටද? මේක ගොඩාක් කල් අපිට තියාගන්න පුළුවන් නම් ඒ වගේ ටිකක් කාලයක් පවතින වැලක් පාවිච්චි කරන්න වවා ගන්න පුළුවන්. ඒකට අර බලල් පහුරු කියලා හැමෝම දැකලා තියෙනවා කහපාට මලක් පිපෙන ලස්සන චූටි කොලයක් තියෙන වැල් වර්ගය. මේක නම් ලොකු කාලයක් තියෙනවා. හැබැයි මාර්තු මාසේ අන්තිමට වගේ තමයි මේකේ මල් පිපෙන්නේ. මල් නැති වුණත් ඒකේ කොලත් හරිම ලස්සනයි. අපිට අලංකාරයට මේක පාවිච්චි කරන්න පුළුවන් හරිම ලස්සන වැල් වර්ගයක්. එතකොට ඒවා ඔක්කොම පල්ලෙහා ඉඳලා උඩට යනවා.
අපි වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා ගෙදර බෙඩ්රූම් එකේ රස්නේ අඩු කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි ස්ලැබ් එකක රස්නේ අඩු කරගන්න විදිහ ගැනත් අපි වීඩියෝ එකක් කරා. ඉතින් මේ හැම එකකටම ලේසියෙන්ම කරන්න පුළුවන් දේ තමයි පැල වවන එක. ස්ලැබ් එකක් උඩ නම් ගස් හිටවන්න පුළුවන්. හැබැයි ඒ ගස් වලින් ස්ලැබ් එක කවර් කරගන්නවා කියන්නේ ලොකු ගහක් හැදෙන්න ඕනේ. නමුත් පෝච්චි එක හිටවනකොට ඒකට පස් මදි වෙනවා. ඊට පස්සේ ගහ ලොකු වෙන ප්‍රමාණය අඩු වෙනවා. නමුත් වැලක් එහෙම නෙමෙයි. වැලක් පෝච්චි එක හිටවුවට පස්සේ ඒක විහිදිලා යනවා. ලොකු කඳක් එන්නේ නැහැ. නමුත් වැලක් ස්ලැබ් එකක් උඩ වවනකොට තියෙන ලොකුම ගැටලුව තමයි වතුර දාන එක. වතුර ප්‍රමාණය අවශ්‍ය වෙන ප්‍රමාණය වැඩි. නමුත් පොළවක හිටෙව්වොත් අවශ්‍ය වතුර පොළවේ කොහොමද තියෙනවා. වතුර දැම්මේ නැති වුණත් ඉතින් ඒක වැල මැරෙන්නේ නැතුව උඩට යනවා. අපි මෙන්න මේ වැල මෙතනින් හිටවලා උඩු මහලේ අපි වැඩ කරන තැන වර්ක් ස්ටේෂන් එක තියෙන තැනට තමයි මේ වැල කව කරලා තියෙන්නේ. පොඩි දලක් හදලා. ඒක ගැනත් මම පෙන්නන්නම්. එතකොට ඉර බහිනකොට වැටෙන ඉරේලිය ඒ වැලට වැටිලා ඉරේලිය අඩු වෙනවා. එතකොට එතනින් ඇතුළ රත් වෙන්න තියෙන එක ගොඩක් අඩු වෙනවා. අනිත් දේ තමයි බිත්තියක් දිගේ වවන්න බෑ. මේ වැල අනිවාර්යයෙන්ම ආධාරකයක් ඕනේ උඩට යන්න නම්. එතකොට මේ ආධාරකයේ විදියට අපි දැලක් තමයි පාවිච්චි කරේ. මේ වගේ එකක් හිටවනකොට ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි සර්පයෝ ගේ ඇතුළට එන්න පුළුවන් කියන එක. ඇත්තටම ඒකේ අවදානමක් තියෙනවා. ලොකු කැලයක් කියන්නේ වටපිටාව සුද්ධ වෙලා නැතුව තියෙන තැනක දැන් මෙතන නම් තාප්පයක් තියෙන නිසා ඒ තාප්පෙන් ආරක්ෂා වෙලා තියෙන නිසා ඒ කියන්නේ ඉඩම ලොකු ගැටලුවක් නැහැ. නමුත් අවදානමක් නැතුව නෙමෙයි. පහළ ටික සුද්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ මේක ලොකු වදුලක් වගේ නැත්තම් එතකොට එතනින් උඩට එන්න තියෙන අවස්ථාව තරමක් දුරට අඩුයි. ඉතින් ඒක ගැන ඔයගොල්ලෝ අවධානය යොමු කරලා පහලින් වැලක් හිටවනවා නම් උඩට හිටවන්න. හොටෙල් එකක් වගේ ගෙදර පෙනුම හදා ගන්න ආස කෙනෙක්ට බෙඩ්රූම් එක ගාවට මේ වැල් වවා ගන්න කෙනෙක්ටත් ගොඩක්ම සුදුසුයි තම්බසියා කියන එක. කණ්ඩලම හොටෙල් එක ඔයගොල්ලෝ දන්නවා මේ වැල් වවලා තියෙන්නේ. ඒකේ තම්බසියා වැලම නෙමෙයි තව වැල් වර්ග ඒක කැලේක තියෙන නිසා. ඒ වගේම තමයි හිල්ටන් වීරවිල හොටෙල් එක. ඒකේ තම්බසියා වැල තමයි වවලා තියෙන්නේ. ඔයගොල්ලන්ට උත්සාහ කරන්න පුළුවන්. පොඩි දලක් ගහලා බිම දිගේ උඩට ගෙනලා බෙඩ්රූම් එක ගාවින් ඒ වැල් වැක්කිරෙන්න. ඒ වගේම තමයි මේකෙන් එන හැඟීම ඒක ගොඩක්ම වටිනවා. බඹරු වෙනවා මේකට මල් පැණි බොන්න. එතකොට ඒ උදේට ඒ සද්දය ඇහෙන එක වචනෙන් විස්තර කරන්න බෑ. ඒක ඇත්තටම කැලේක ජීවත් වෙනවා වගේ හැඟීමක් ගන්න පුළුවන් මේ වැල් වලින් ඉතාමත් අඩු මුදලකින් වැලක් වවාගෙන. ඒ වගේම තමයි මේක පහලින් උඩට වවලා උඩින් ආපහු පහලට ඒ කියන්නේ බල්කනි එකකින් එහෙම නැත්නම් පොඩි රූෆ් එකකින් පහලට වැටෙන විදිහටත් වවා ගන්න පුළුවන්. මොකද මේකේ මල් පිපෙන නිසා මල් ගොඩක්ම පිපෙන්නේ පහල පැත්තට. ඉතින් ඒක හරිම ලස්සනයි. ඒකට අර සත්තු වෙනවා. ඒක මුතුම අලංකාරයක් ගෙදරට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම එහෙම නැත්නම් අපිට සමහර වැල් වර්ග තියෙනවා උඩ ඉඳලා පහලට වැටෙන්නම වවන්න පුළුවන්. එතකොට ගොඩක් අය දැකලා ඇති හැමෝම කැමති වැල් වර්ගයක් තමයි මේ කර්ටන් ක්‍රේපර්ස් කියලා කියන්නේ. උඩ අපිට පොඩි ඒ කියන්නේ අඩියක වගේ පළලක් තියෙන පෝච්චියක ලේසියෙන්ම හිටව ගන්න පුළුවන්. හරිම ලේසි මේන්ටේන් කරන්න. මොකද ලොකු ඉරේලියක් ඕනේ වෙන්නේ නැහැ. හැබැයි ලස්සනට කර්ටන් එකක් විදිහට අපිට ආවරණය කරගන්න පුළුවන්. ඒක ලස්සන වගේම තවත් ප්‍රයෝජන තියෙනවා. එතකොට මෙතනදී උඩින් පහලට වවන්නත් පුළුවන් පහලින් උඩට වවන්නත් පුළුවන් වැල් වර්ගයක් තියෙනවා. ඉතින් එතනදී ගොඩක්ම කොමන් වැල් වර්ගය තමයි බෝගන්විලා කියලා කියන්නේ. අවුව ගොඩක් වැටෙන තැනක නම් ගොඩාක් මල් පිපිලා මුළු අවුරුද්ද පුරාම වගේ මේක ලස්සනට තියෙනවා. ඉතින් මේ ප්ලාන්ට් එක මේ වැල් වර්ගයට ගොඩක් අය කැමති ඒ නිසා උඩින් පහලට විතරක් වවන්න පුළුවන් වැල් වර්ග කිව්වොත් ගෝල්ඩන් බෙල් කියන වැල් වර්ගයේ විශේෂයි. මේකේ කහපාට මලක් දිගට වැවෙනවා. මේක හරිම ලස්සනයි. අපිට බල්කනි එකක වටේට මේ පෝච්චි වල පොඩි පෝච්චියක උනත් හිටව ගන්න පුළුවන්. නමුත් ලොකු ඒරියා එකක් ළඟ පෝච්චි එල්ලලා කවර් කරගන්න පුළුවන්. මේකේ මල අඩි 2ක් විතර දිගට ගොඩාක්ම ලස්සනට වැවෙනවා. ඉතින් සමහර අය මේ වැලත් ඒ විදිහට අලංකාරය සඳහා පාවිච්චි කරනවා උඩ ඉඳලා පහළට වවා ගන්න. ගෙදර රස්නේ අඩු කරගන්න බිත්ති රත් වෙන එක නවත්ත ගන්න ඕනේ මොන විදියකට හරි. විශේෂයෙන් හවස් ඉරේලිය බිත්තියට වැටුණාට පස්සේ අපි මතක් කරලා තියෙනවා ඒ රස්නේ අඩු වෙන්න රෑ 10 විතර වෙනවා බිත්තිය ස්වභාවික විදියට රත් වීම අඩු වෙන්න. හැබැයි වැලක් වවලා මෙන්න මේ වගේ ලොකු වැලකින් ඒ බිත්තියට ඉරේලිය වැටෙන එක නැති කරගත්තොත් ඒකෙන් අපිට ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. ඉතින් මේ වැල වවා ගන්න අපි මං කලින් පහළදී පෙන්නපු තැන ඉඳලා තමයි මේ වැල ඇවිල්ලා තියෙන්නේ. එක වැලක්. ඒක බෙදිලා තමයි එන්නේ. මේකට පාවිච්චි කරේ පාරණ
වයර් ටිකක්. නයිලෝන් නූල් පාවිච්චි කරන්න පුළුවන් කොටු දැලක් විදිහට ඒක හදාගන්න පුළුවන්. උඩ ඉඳලා පහළට මුලින්ම ටිකක් සවි කරලා, يعني අපි මේක කරේ ඇණයක් ගහලා උඩ බර අල්ලන්න ටිකක් හොඳ බාර් එකක් ඕනේ. අපි ඒකට බොක්ස් බාර් එකක් පාවිච්චි කරා. මොකද හේතුව තමයි මේ ඔක්කොම බර ටික හිටින්නේ ඒකේ. එතකොට ඒක සවි ශක්තිය නැති වුණොත්, ඒ කියන්නේ අපි හිතමු ලීයක් දැම්මොත් ලීය දිරුවොත් මේ ඔක්කොම කඩාගෙන වැටෙනවා. ඉතින් මේ බොක්ස් බාර් එකට අපි මේ කම්බි ටික හයි කරලා ඊට පස්සේ හරහට වියලා වගේ, ඒ කියන්නේ ඕගලන්ට ඒක හොයාගන්න පුළුවන් ඕනම කෙනෙක්ට තේරෙනවා. ඒක කොටුවක් වගේ හදාගත්තා. ඊට පස්සේ ඒකෙන් තමයි මේ වැල් ටික ඔක්කොම එල්ලිලා තියෙන්නේ. ඉතින් මේකෙන් රස්නේ එන්නේ නැහැ. ඒ වගේම මෙතනට තියෙන මේ ෆීලිං එක මාර වටිනවා. ඉතින් උඩට යනවා. තව අපිට මේක ඊළඟ තට්ටුවටත් මේක අනිවාර්යෙන් යනවා. ඒ කියන්නේ එච්චර ලේසියෙන් හැදෙනවා. අපි මුලින්ම මෙතන කරේ පෝච්චියක හිටවපු එක. බිම තියෙන පෝච්චියක් තියලා මේක හිටෙවුවා. හැබැයි මෙච්චර ලොකුවට හදාගන්න පුළුවන් උනේ නැහැ. හේතුව තමයි වතුර දාන්න පොඩ්ඩක් මගේ ඇරිච්ච ගමන් මේකට අග්ගාලා මැලවිලා යනවා. ඒ වගේම තමයි මෙච්චර සාර්ථකව වැල හැදෙන්නේ නැහැ. මේ පෝච්චිය පොඩි නිසා. නමුත් ඕගලන්ට අඩි දෙකේ වගේ ලොකු පෝච්චියක හිටෙවුවොත් සමහර විට මේ වගේ ප්‍රමාණයක වැලක් හදාගන්න පුළුවන් වෙයි. නමුත් ඒක තීරණය වෙන්නේ අර කොච්චර වතුර දානවද, අපි ඒකට පෝර දානවද, සාත්තු කරනවද කියන දේවල් මත. ඉතින් ඒක නිසා පොළවේ හිටවන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් හිටවලා මේ විදිහට ලස්සනට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි තව අපිට කෝට්යාඩ් එක ලස්සන කරගන්න මේ වැල් වර්ග පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් අය දැකලා තියෙනවා මේ එයා ප්ලාන්ට් කියන එක. මේක හරිම ලස්සනයි. ඒ වගේම තමයි මේකේ විශේෂත්වය මේක හිටවන්න පස් ඕනේ නැහැ. පොට් එකක අනිත් පැත්තට හරවලා පොල් කට්ටක එහෙම නැත්නම් පොඩි කම්බි වලින් හදපු දැලකින් හදපු මේ පොඩි ස්ට්‍රක්චර් එකක ඒ වගේ ලස්සනට මේක එල්ලන්න තමයි තියෙන්නේ. මේක හුළඟට තමයි හැදෙන්නේ. මේක මං හිතන්නේ අපි මහරාවන රැවුල කියලා කියන්නේත් මේ ප්ලාන්ට් එකටම තමයි. ඉතින් මේ ලස්සන එයා ප්ලාන්ට් එකත් අපිට කෝට්යාඩ් එක ලස්සන කරගන්න පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම අපි කලින් ඉන්ඩෝ ප්ලාන්ට්ස් ගැන කතා කරද්දී ගොඩක්ම කතා කරපු වැලක් තමයි පෝතෝස් කියලා කියන්නේ. ඉතින් මේකේ එක එක ජාතිය කොළවල පාට හැඩය වෙනස් වෙන විදිහත් එක්ක ගොඩක් වේරියේෂන්ස් තියෙනවා. ඉතින් මේ හැම එකක්ම අපිට පාවිච්චි කරන්න පුළුවන් අඩු ඉරේලියක හැදෙන වැල් නිසා ඉරේලිය වැටෙන්නේ නැති තැනකට උනත් අපිට ලස්සන කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. තම්බජියා කියන්නේ අපි කලින් මතක් කරා පහළ වවලා උඩට යන්න ඕන වැලක් කියලා. කියන්නේ මේ තියෙන්නේ බිම ඉඳලා උඩ මහලට පඩිපෙළ දිගේ යන වැලක්. මේකට ඕනේ නම් අපි ලනු සවි කරොත්, ඒ කියන්නේ ස්ලැබ් එකේ රස්නේ අඩු කරගන්න උඩින් ඒ කියන්නේ අර මොනවාද අපි කරවිල හදනකොට මැස්සක් හදන්නේ අන්න ඒ වගේ එකක් මේකේ ලනු වලින් හැදුවොත් ඒක උඩට ගිහිල්ලා ලොකුවට කව වෙනවා. රස්නේ ස්ලැබ් එකට වැටෙන එක, ඉරේලිය ස්ලැබ් එකට වැටෙන එක නැති වෙලා ස්ලැබ් එකේ රස්නේ නැති වෙනවා. වහලටත් මේ දේම කරන්න පුළුවන්. හැබැයි කෙනෙක්ට හිතෙන්න පුළුවන් අපි මේ වගේ කිසිම ප්‍රයෝජනයක් නැති වැලක් වවනවාද නැත්නම් පැෂන් ෆෘට් වගේ ගෙඩියක් පළදාවක් ගන්න පුළුවන් වැලක් වවනවාද කියලා. දැන් කරවිල වගේ වැලක් වවන්න පුළුවන්. නමුත් මෙච්චර එකපාරට වහගන්න අමාරුයි. ඒ කියන්නේ ලොකු ඒරියා එකක් කව වෙන්නේ නැහැ. හැබැයි පැෂන් ෆෘට් එහෙම වැවෙනවා. නමුත් වඳුරෝ ඉන්න පැතිවල ඒගොල්ලෝ හැම කොලයක්ම කාලා යනවා. ඒ කියන්නේ ගෙඩි විතරක් නෙමෙයි, දළු විතරක් නෙමෙයි, කොලත් කනවා. කන්න දෙයක් නැති වුණාට පස්සේ එකපාරක් මම දැක්ක මේ තම්බජියාකේ දළු කාලා ගිහිල්ලා තිබ්බා. ඒ කියන්නේ කෑම කන්න ඒගොල්ලන්ට පලා જાතිය, ඒ කියන්නේ මුකුත්ම නැති වුණාට පස්සේ. ඉතින් ඒකෙන් අපි ගොඩක් මහන්සි වෙලා මේ රස්නේ නැති කරගන්න මේ වැලක් වවලා තිබ්බට පස්සේ සත්තු ඇවිල්ලා කාලා ගියොත් එහෙම අපිට ආයේ මුල ඉඳලා ඒක වෙනකන් බලන් ඉන්නවා. ඉතින් ඒක නිසා තමයි මේ වගේ වැලක් අපි සුදුසුයි කියන්නේ. අපි කලින් මතක් කරා කර්ටන් ක්‍රීපර්ස් පාවිච්චි කරන්න පුළුවන් කියලා. මෙහෙම ඒ කියන්නේ බිම ඉඳලා උඩට වවන්න බැරි අයට. ඒ වගේම තමයි උඩ පෝච්චියක වැවුවාම තම්බජියා මෙච්චර ලොකුවට වැවෙන්නේ නැති නිසා පුළුවන් කර්ටන් ක්‍රීපර්ස් පාවිච්චි කරන්න. කර්ටන් ක්‍රීපර්ස් කියන්නේ උඩ ඉඳලා පහළට වැවෙන වැලක්. ඒ කියන්නේ පෝච්චියක වවන්න පුළුවන්. ඒකේ තම්බජියා තරම් මුල් ලොකු වෙන්නේ නැහැ. නමුත් අපි වතුර දාන්න ඕනේ. ඒක අඩි 20ක් තරම් උඩ ඉඳලා පහළට වුණත් වැවෙනවා. ඒ කියන්නේ අපි හිතමු බිත්තියක රස්නේ අඩු කරගන්න ඕනේ නම් බිත්තිය උඩ ඉඳලා, ඒ කියන්නේ වහලේ නැති තැනක නම් කොන්ක්‍රීට් එකක් උඩින් බිත්තිය උඩින් තිබ්බට පස්සේ පහළට ඒ වැල වැවෙනවා. වතුර දාන්න ඕගොල්ලන්ට බටයක් වෙනම සවි කරලා එක තැනකින් අරින්න වගේ දෙයක් කරොත් මේක දිනපතා වතුර දාන්න ඕනේ. ඒක පවත්ත ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා කර්ටන් ක්‍රීපර්ස් ඕගොල්ලෝ පාවිච්චි කරන්න. ඒක ගොඩක්ම ජනප්‍රිය වැලක්. මිල
අඩු වැලක් තම්බජියත් ඒ වගේම තමයි පොඩි වැල් එන්නේ මේවා වැවුනට පස්සේ ටික කාලයක් යනවා හැබැයි කර්ටන් ක්‍රීපර්ස් තම්බජිය තරම් ඉක්මනට වැවෙන්නේ නැහැ ටික කාලයක් ගත වෙනවා නමුත් වැල් කීපයක් පාවිච්චි කරන්න ඕනේ එක පෝච්චියකට එතකොට එකින් එක කර්ටන් එකක් විදියට මෙන්න මේ විදියට ලස්සනට වවා ගන්න පුළුවන් බලල් පහුර තම්බජියා ඒ වගේම කර්ටන් ක්‍රීපර්ස් වැඩිපුරම රස්නේ නැති කරගන්න කියන්නේ මේක අර මොන හරි කවර් කරගන්න ගොඩක් අය පාවිච්චි කරන වැල් ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ඒවා පැලතවන් වලින් මිලදී ගන්න මිලදී අරගෙන ලස්සනට හදාගන්න ඒ වගේම තව ඕගොල්ලෝ දන්න විශේෂ දේවල් තියෙනවා නම් පහල කමෙන්ට් එකක් දාන්න කාට හරි ප්‍රයෝජනයක් වෙයි අපි ඒවා කමියුනිටි පෝස්ට් එකක් දාන්නම් එතකොට ඒ නම් හැමෝටම බලා ගන්න පුළුවන් වෙයි ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු